කොහොම කියන්නේ මම ප්‍රශ්නයක් කළා කානෝ සිටියමක් කියලා කියන්නේ ඇත්තට මොන වගේ දෙයක්ද ප්‍රගල කියන්නේ දෙවෙනි කොහොම ලගන් පොලගන් කානෝ සිටියමක් කියලා කියන්නේ ඇත්තට මොන වගේ දෙයක්ද හා කානෝ සිටියමක් කියලා කියන්නේ Karena oh, karena sih dia makin laki yang menolong dia. Tunggu lama ya kataran nanti. Karena pada nyoman klasik kerja yang lebih ya kok kalau mati kian kano sitia mat kila kian ni menawa gede yad ugalangi wacana mati kian dan itu note pain dat tino emang tak minat kawar kian Dewi ini awam kau dah nak deka? Dewi ini? Nes. Hah? Dah nes. Right. Ayah dah nak lihat. Hari agan na dempu teh mediu teh pen dia. Nee, modal agan na kano sitiya mak kiala kian nee. Kotu walin saman vita view ya, netang kotu tika. Mahal aku dengar nih, hari kano sitiya mak kela kia nih ke, ara api sabita bagua kandina kota kandina wagi, kandina kotu tiga, hari itu kote kotu gana na sama pahat aja nawa, natta anurupa aja nawa, wisudan nanti ya na bulian pratasni itu ya na, wicara lean gana nih, deh metode kian, nih baru megi kia nawa, mang kotu gana dalat ya na tiutegi, kotu gana na. Kelima dalat ini kotu ganan. Ayo dalat ini kano sidi mak kira kira ane kotu walin saman vita viuhya nisa. Itu kau mau dengin kotu ganan samanai deke enlu. Kotu ganan samanai deke enlu. Warangnya tuh lagi enwa en yano vichalyan gananai. Hari nikam itu kalau sate tawa gua ganita naku. Api vichalyan deke sate tawa gua gatot mehema. Balagan tagal. Vichalyan deke satyatawa guwak gatto tebi kiyala meke api avastha kiya sagatcha karanne avastha hatarai inne eta danawa bindway bindway ekai ekai bita danawa bindway ekai eka meke api avastha katha karanawa kiyada hatarak ne igawada api abc kiyala vichalyan thune satyatawa guwak gana katha karoth avastha kiyak gannawada atak gannawa ne bindu hatarai eke hatarai Bindu dekai, eke dekai, bindu dekai, eke dekai, bindu ai ekai, bindu ai ekai, bindu ai ekai, awasta, meke tigin awasta ata, meke tigin awasta hatara, vichalyan hatara gatot tema awasta eno kiyat, dasya, okama tamai pute, moke keren, ha, kano sitiya moke keren, ena meke pahedro kiyat tina mukadda, adana deka ka kano sitiya. ආදාන දෙකක කාණෝ සිටියමක් කියලා කියන්නේ ආදානයක් කියන්නේ ඒක විචල්යක් කියන එකනේ ඒ කියන්නේ බෝලයන් ප්‍රකාශනයේ විචල්යන් දෙකයි නම් තියෙන්නේ කාණෝ සිටියෙම එන්න පුළුවන් කොටු ගන්න කීයද එම් පැහැදිලිද තියෙන්නේ සෙල් සමානයි දෙකේ දෙවෙනි බලය 4යි කොටු 4යි එතකොට අපි ආදාන දෙකක කාණෝ සිටියෙමේ කොටු ගන්නවා කීයද කොටු ගන්නවා 4යි Kutu mei kotu hatra gan ma kela kene mahalo kudi akne mei kotu hatra gan ma kela kene sate ta wagwe mei awasta hatra ma tamai. Harde, ikan irupane kan na kare balagan na, te mei kema magian dala tienawa,
අපි හිතමු ආදාන දෙක AB කියලා. ආදාන දෙක AB නම් උදේ අපි A කියන එක තිරස්පත්තර ගත්තොත් සිරස්පත්තර ගන්නවා B කියන එක. මොකද මේ කාම සිතියම අල්ල ගන්න ඈ. හරි ආදාන දෙකක බූලියන් ප්‍රකාශනයක් විසඳන්න අපි කාම සිතියම කැන්දෝ. ඒ ආදාන දෙක අපි AB කියලා සැලකුවාම තිරස්පත්තර අපි A ගත්තොත් සිරස්පත්තර ගන්නවා B. ඒ වගේම සිරස් තිරස්පත්තර B ගත්තොත් සිරස්පත්තර ගන්නවා A. ඒක මාරු වුණා කියලා කිසි අවුලක් නැහැ. උදාහරණයක් ගත්තොත් මේ සත්‍යතාවදී අපිට බැරිද මේක B කරලා මේක A කරන්න? අර උත්තර දෙන්න. හැමෝම කියල බලන්න. සත්‍යතාවගුවක අපි සාමාන්‍යයෙන් ගන්න AB කියලා ඒක BA කියලා ගන්න බැරිද? පුළුවන්. වැදගත් නැහැ. දැන් අපි මේක දිගත්තේ නේ. මේක D බාදන D ගත්තත් එකයි. නේ D දන D බා ගත්තත් එකයි. අන්න ඒ වගේ තමයි. ඒතර අපිට මේ විදිහට AB කියන එක ගන්න පුළුවන්. මෙහෙම ගත්තාම අපි දන්නවා A කියන්නේ බූලිය විචල්‍යයක් B කියන්නේ මොකද්ද? බූලිය විචල්‍යයක් නැත්නම් බූලියානු විචල්‍යයක්. ඒ නිසා මේ අගයන් අපි කොහොමද ගන්න? ඕ 0.1. මේකෙත් 0.1. හරිද? දැන් හොඳට බලන්නකෝ. රයිට් මම මේක ආපහු තිබුණ විදිහට ගන්නම්. දැන් හොඳට බලන්න මේ අමුතු දෙයක්ද? දැන් ඔයගොල්ලන් පේනවා තිරස්පත්තට අපි A ගත්තා අරගෙන එයාගේ බූලිය අගයන් දැම්මා. මේකට අපි කියනවා බූලිය අගයන්. සිරස්පත්තට අපි සිරස්පත්තට අපි B ගත්තා එයාගෙත් අගයන් දැම්මා. මොකද එක විචල්‍යයක් නම් අනිවාර්යෙන් ඒ විචල්‍යයගේ බිඳුව හෝ එක විය යුතුයි. හරි දැන් මේ කොටුවෙන් පෙන්වන්නේ මොකක්ද? මේ කොටුවේ ඛණ්ඩාංගය මොකද්ද බලන්නකෝ මේ. ඔයගොල්ලන් උදේට පේනවා මේ කොටුවේ ඛණ්ඩාංග ගත්තොත් පුතේ මොකද තියෙන්නේ? මේ පැත්තේ බිඳුව, මේ පැත්තේ බිඳුව, මේ තියෙන්නේ බිඳුවයි බිඳුව. ඒ කියන්නේ මේ අවස්ථාව නෙමෙයිද? මේක බිඳුවයි 1 නේ. ඒ කියන්නේ මේ අවස්ථාව නෙමෙයි. මේක 1යි බිඳුව. ඒ කියන්නේ මේ අවස්ථාව නෙමෙයි. මේක 1යි 1. එහෙනම් මේ අවස්ථාව. එහෙනම් හොඳට තේරුම් ගන්න. කානෝ සිටියම කියලා කියන එක අපි මේ පොටෝලිය සමන්විත ව්‍යුහයක් විදිහට සත්‍යතාව වගුවට වඩා ටිකක් වෙනස් ආකෘතියකින් දැක්කට සත්‍යතාව වගුවේ අන්තර්ගතයම තමයි මෙතනක් තියෙන්නේ. 아무 දෙයක් නෙමෙයි. හරි ඒක නිරූපණය කරන විදිහ තමයි පොඩ්ඩක් වෙනස්. හරි එහෙනම් විචාලයන් දෙකේ කානෝ සිටියමක කොටු හතරක් එනවා. ඒ කොටු හතරට අදාළ අගයන් තමයි ඔය තියෙන්නේ. හරිද? right. ඔතනින් එහා යන්න කලින් මොනවාරි අහන්න දෙයක් තියනවා නම් අහන්න. මට ප්‍රශ්න තියෙනවා ඔයගෙන් අහන්න. ඔය අගයන් ටික දැන් මම දාලා දුන්නා මෙතන. කියන්න බං. iPhone 7. ඔෆ් කරගන්න මේ මයික් එක. කියන්න බං මට. ආදාන දෙකක කානෝ සිටියම සම්බන්ධව මුකුත් ඔයගලන්ට අහන්න ප්‍රශ්න තියෙනවා. මම කියව කාරණාවට අමතරව කතා කරන්න. ප්‍රශ්න නැහැ නේ? මේ ශබ්දය කියන්නේ ප්‍රශ්න නැහැ කියන එක නේද? හරි. එහෙනම් මම අහන්නම් ප්‍රශ්න. රයිට්. මට කියන්න දැන් අපි A කියන විචල්‍යයට වගේම B කියන විචල්‍යයට අදාළව බූලියගයන් දැම්මේ පුතේ 0.1 0.1 කියලානේ. ඒ වෙනුවට අපිට පුළුවන්ද මෙතෙන්ට එක දාලා මේක බිඳුව කරන්න. හරි. දැන් මේ වෙනස් වෙනවනේ. එහෙම පුළුවන් නම් මේක වෙනස් වෙනවා. මම අහන්නේ එහෙම පුළුවන්ද? මේක මෙහෙමම තියාගෙන කියලා හිතන්න. B ගේ අගයන් 0.1 විදිහට තියාගෙන A ගේ අගයන් 1.0 කියලා මෙහෙම වෙනස් විදිහට දාන්න පුළුවන්. දෙවෙනි මොකෝ හිතන්නේ? වෙලා ගන්න තුමට උත්තර දෙන්න පුළුවන්ද බැරිද කියන්නේ? බෑ. බෑ. කවුද බෑ කියන්නේ? සෙනිත. ආ සෙනිත. රයිට්. දෙවෙනි මොකෝ කියන්නේ? බෑ සර්. රයිට්. අනිත් අයගේ පුළුවන් කියලා කියන කවුරු හරි ඉන්නවද ක්ලාස් එකේ? පුළුවන් කියලා කියන කවුරු හරි ක්ලාස් එකේ ඉන්නවද?
කිසිවෙක් නැත. නැස. ඈ? නැස. ආ කාණ කියන්නේ නැහැ කියලා නේ. බැයි කියන්නේ කල්ලා කියන්නේ. ඔව් සර්. හරි. ආගම පුතේ කිසිම ගැටලුවක් නැත. ඉගෙන ගන්න පුතේ අපි නම් ශීලව ඉගෙන ගමු. හරි මයික එකේ දැන් ඔයගලන්ට ICT විෂයට අදාළ කරන තත්ත්වයන් ඉතාම හොඳින් ඉස්සරහට ගෙනියන්න පුළුවන්. හරි ඒකේ ප්‍රයෝජනේ ඔයගොල්ලෝ ගන්න ඕනි ඈ. ඒතකොට ඔයගොල්ලෝ පන්ති ඉන්න ළමයි ප්‍රමාණය ඒවත් එක්ක ඔයගලන්ට මාත් එක්ක හොඳ සංවාදයක් හදාගෙන ඉතාම ඉහළ දැනුමක් ගන්න පුළුවන් ඈ. හරි එතකොට මේකේ කිසිම ගැටලුවක් නැහැ. පැහැදිලිද? එතකොට මේ A-ගේ පළවෙනියගේ එක විදිහට අරගෙන දෙවෙනියගේ බිංදු විදිහට ගන්නත් පුළුවන්. පළවෙනියගේ බිංදු විදිහට අරගෙන දෙවෙනියගේ එක විදිහට ගන්නත් පුළුවන්. ඒ කියන්නේ කලින් දාපු ක්‍රමයක් හරි මේ ක්‍රමයක් හරි. එතන මේ ක්‍රමය මේ අගයන් දෙක මෙහෙම තියෙද්දිත් කරන්න පුළුවන්. නැත්නම් මේ අගයන් දෙකත් ওই විදිහට මාරු කරන්න පුළුවන්. කිසි අවුලක් නැහැ පොතේ. එතකොට වෙන්නේ මොකද්ද? අර අපි ඉස්සෙල්ලා දක්වපු ඛණ්ඩාංක තියෙන තැන වෙනස් වෙනවා. හැබැයි වෙනස් වුණාට මොකද කියන්නේ තියෙන්නේ? ඒ අගයන් වලට නියමිත කොටුවක් අනිවාර්යයෙන්ම එනවා. දැන් උදාහරණයක් ගත්තොත් මෙතන බිඳුව තිබිලා මෙතන බිඳුව තියෙද්දි බිඳුවයි බිඳුව ආවේ මෙතෙන්ටනේ. හැබැයි දැන් බිඳුවයි බිඳුව එන්නේ කොතෙන්ද? මෙතෙන්ට එන්නේ. වෙනසක් නැහැ. ලොකේෂන් එක වෙනස් වෙනවා. හරි? අපිට සත්‍යතාවකෝක මේ අගයන් මාරු කරලා ලියන්න බැරිද? ඒක මම ක්ලාස් එකේදී කතා කරා. පුළුවන්. දැන් අපි ලේසියට සම්මතයක් විදිහට ලියනවා බිඳුවයි බිඳුවයි එකයි එකයි බිඳුවයි එකයි බිඳුවයි එකයි. ඒක ලේසියට සම්මතයක් විදිහට කරාට ඒක නීතියක් නෙමෙයි. හරි? අපිට ඕන නම් පුළුවන්මක් කරන්නද? B-ට තියෙන අගයන් හතර මෙතෙන්ට දාලා A-ට තියෙන අගයන් හතර මෙතෙන්ට දැම්මයි. ඒ කියන්නේ මොකද්ද? මෙතන බිඳුවයි බිඳුවයි එකයි එක වෙනුවට බිඳුවයි එකයි බිඳුවයි එක දානවා. දාලා මෙතෙන්ට දානවා මොකද්ද? A-ට අපි සම්මතව භාවිත කරන බිඳුවයි බිඳුවයි එකයි එක. ඒත් පුතේ අර අවස්ථා හතර හරියටම හැදෙනවානේ. මොකද්ද? A-ත් බිඳුව B-ත් බිඳුව අවස්ථාව. A1 B බිඳු අවස්ථාව. A බිඳුව B එක අවස්ථාව සහ දෙන්නම එක අවස්ථාව. එන කිසි අවුලක් නැහැ හොඳට තේරුම් ගන්න. කානෝ සිටියමකට මේ අගයන් යොදනකොට අපිට ගැළපෙන ඕනෑම ක්‍රමයකට අගයන් යෙදිය හැකියි. හරිද? හැම වෙලෙම මෙතන බිඳුව දාලා මෙතන එක, මෙතන බිඳුව දාලා මෙතන එක එහෙම වෙන්න ඕනේ නැහැ. ඒතර ගන්න විභාගකදී සිතියමක් ඉදිරිපත් කළා මේක වැරදිද හරිද කියලා ඇහුවොත් ඔය අවබෝධය තියාගන්න. හැබැයි අපි සම්මතව කරන වැඩේ තමයි මෙතෙන්ට බිඳුව දාලා මෙතෙන්ට එක දානවා මෙතෙන්ට බිඳුව දාලා මෙතෙන්ට එක දානවා. ඒක අපි එහෙම කරන්නේ ලේසියට පැටලෙන්නේ නැති වෙන්න. හැබැයි අගයන් මාරු කරලා දාන්න පුළුවන්. හරි කිසිම අවුලක් නැහැ. ඒක හොඳට තේරුම් ගන්න. හරි. ප්‍රශ්න තියනවා ගන්න පුළුවන්. අපි එමු ආදාන 3ක කානෝ සිතියමට. දැන් අපි දන්නවා ආදාන ගාන දෙකේ බලයක් විදිහට ප්‍රකාශ කරපුවාම පුතේ කානුස්තියේ මේ කොටු ගාන එන්නේ. එහෙනම් ආදාන ගාන 3යි නම් කානුස්තියේ මේ කොටු ගාන කීයද? 8යි. නේ? දෙකේ තුනින් බලය 8යි. එහෙනම් මෙතෙන්ට කොටු 8ක් එන්න ඕන. අපි මෙහෙම ගමුකෝ. මම කොටු 8ක view එකක් ගන්නවා. ඒකෙදි අපිට මේ පැත්තට ඕක ගන්නත් පුළුවන් උසාතර ගන්නත් පුළුවන්. උසාතර ගත්තාම ටිකක් වැඩියෙන් rule වැවෙන ඉඳා නේ? उत्साहो මේ පැත්තට අපි 100 අරගෙන මේ පැත්තට AB ගන්නවා. ඒකෙත් මට කියන්න තියෙන මොකද? ඔක උඩයට මාරු කරලා දාන්න පුළුවන් කිසි අවුලක් නැහැ. හරි, ඊගාවට මෙන්න මේ වගේ අවස්ථාවකදී අගයන් යෙදීමේදී තියෙනවා පිළිගත් සම්මතයක්. ඒක නම් නීතියක් ඈ. හරි, මොකක්ද ඒ නීතිය? දැන් මෙහෙම හිතන්නකො. දැන් ඒ තිරස් පැත්තේ තියෙන පුතේ AB නේ. AB කියන්නේ විචලන දෙකයි. ඒ විචලන දෙකේ අවස්ථා තමයි මේ තියෙන්නේ. බිඳුවයි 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 එකයි අත එකයි බිඳුවයි බිඳුවයි එකයි එකයි එකයි. අන්න ඒ වගේ අපි මෙහෙම දැම්මොත්. ඔන්න අපි මෙතෙන්ට දානවා බිඳුවයි බිඳුව. මෙතන බිඳුවයි බිඳුව දැම්ම කියලා කියන එකේ තේරුම මොකද? A ගේ අගය බිඳුවයි B ගේ අගයත් බිඳුවයි.
palawini arthin e vichalya deveni arthin b vichalya nisa palawini age a ti yanawa deveni age b ti yanawa ona bindu ay bindu ඊට පස්සේ අපි දානවා මෙතනට 0.1 ඊට පස්සේ දානවා 1 බිඳුව ඊට පස්සේ දානවා 1 හරි අවස්ථා හතර දැන් අපි දැම්මා විචලයන් දෙකක් වෙනස් විය හැකි අවස්ථා හතරෙන් තියෙන්නේ ඒ හතර තමයි අපි සත්‍යතාවුවෙත් මෙහෙම ගන්නෙ ඒ හතර අපි මෙහෙම දැම්මා මට කවුරු හරි කියන්න කානෝ සිටියමකට අනුව ඔයගොල්ලෝ ඉස්කෝලේ ගන්න පුදයක් මතක නම් හෝ ඒ අවබෝධය තියෙනවා නම් කානෝ සිටියමකට අනුව අවස්ථා හතර ඔය ආකාරයෙන් නිරූපණය කිරීම හරිද වැරදිද මොකද කියන්නේ වැරදි හා ඔසෙන්ට මොකද පුතේ ඒක වැරද්ද සර් 1 1 1 බිඳුව කියන තුන්වෙනි එකට 1 1 ඇවිල්ලා ඊට පස්සේ 1 බිඳුව නෑ කියනවා මෙහෙම අහගන්න මෙතෙන්ට 1 1 ඇවිල්ලා මෙතෙන්ට 1 බිඳුව එන්න ඕන කියලා නේද ඔයා කියන්නේ ඔව් සර් ඔව් මොකක්ද එහෙම වෙන්න හේතුව එහෙම වෙන්න ඕනි නම් එහෙම වෙන්න හේතුව මොකක්ද සෙනිත හේතුව දන්නේ නැද්ද ඔයා කියන කාරණේ හරි මොකද හේතුව හේතුව දන්නේ නැහැ සර් රයිට් අහගන්න මම ටියුට් එක පුතේ අගට දාලා තියෙනවා බලාගන්න ඔයා කිව්ව කාරණේ හරි ඒ කියන්නේ මෙතන 1 බිඳුව වෙලා මෙතන 1 එක වෙන්න බෑ හරි එතන මේ විදිහට නම් අපි අගයන් දාගෙන ඉන්නේ අර සෙනිත කිව්වා වගේ මෙතෙන්ට 1 එක ඇවිල්ලා මේක 1 බිඳුව විය යුතුයි ඒකට හේතුවක් තියෙනවා හේතුව තාවුදේ ඔය හත් වෙන පිටුවේ අගම තියෙන්නේ මම ඉස්සරහට දාලා තනි වාක්‍යයක් දීලා යටින් රූපිකුත් දාලා තියෙනවා බලන්න ඒක කියනවා මෙන්න මෙහෙම කානෝ සිටියම් ගොඩනැගීමේදී සෑම විටම කානෝ සිටියම් ගොඩනැගීමේදී සෑම විටම අනුයාත කෝෂ දෙකක් අතර අනුයාත කෝෂ දෙකක් කියලා කියන්නේ එක ළඟ කොටු දෙකක් අතර වෙනස් විය හැක්කේ එක් විචල්ලයක් පමණයි වෙනස් වෙන්න පුළුවන් එක විචල්ලයක් පමණයිලු ඔක තමයි නීතිය වෙනස් විය හැක්කේ එක් විචල්ලයක් පමණයි ඒ කියන්නේ විචල්ලයන් දෙකම වෙනස් වෙන්නත් බෑ දෙකම වෙනස් නොවී තියෙන්නත් බෑ ඒ කියන්නේ මෙන්න මෙහෙමයි මේ බලන්න මම මේක දැන්ට පොඩ්ඩක් මකන්නම් මේ බලන්නකෝ දැන් අපි එක දිශාවක් ගත්තාම ඒ දිශාවේ පළවෙනි කොටුව ගමු පළවෙනි කොටුවේ අගයන් තියෙන්නේ බිඳුවයි බිඳුව දෙවෙනි කොටුවේ අගයන් තියෙන්නේ බිඳුවයි එක දැන් අපි දන්නවා මේ පළවෙනි බිඳුව තියෙන්නේ A වෙනුවෙන් දෙවෙනි බිඳුව තියෙන්නේ B වෙනුවෙන් එහෙනම් මෙතන මේ බිඳුව මොකද්ද හා A වෙනුවෙන් තියෙන බිඳුව දැන් ඒක වෙනස් වෙලාද කියන්නවද පළවෙනි කොටුවේ A වෙනුවට තිබුණේ බිඳුව නැත්නම් A වෙනුවෙන් තිබුණේ බිඳුව දැන් දෙවෙනි කොටුවේ A වෙනුවෙන් තියෙන්නේ බිඳුව එතකොට ඒ යගේ වෙනස් වෙලාද අතරන්න වෙනස් වෙලා නැහැ වෙනස් වෙලා නැහැ කියලා කියන පුතේ විචල්ය වෙනස් වෙලා නැහැ කියන එක. ඒ කියන්නේ ඔය බිඳුව හෝ එක හෝ කියලා කියන්නේ විචල්යට දාලා අගේනේ නේ එතකොට අගේ වෙනස් වෙලා නැහැ කියලා කියන්නේ විචල්ය වෙනස් වෙලා නැහැ කියන්නේ එතකොට පළවෙනි බිඳුව පළවෙනි කොටුවේ මුලින්ම තියෙන බිඳුව තමයි දෙවෙනි කොටුවේ තියෙන්නේ වෙනස් වෙලා නැහැ. හැබැයි මේක මොකද වෙලා තියෙන්නේ? බිඳුව එක වෙලා මේක වෙනස් වෙලා. එහෙනම් මොකද කියන් තියෙන්නේ? නීතියට අනුකූලයිද නැද්ද? කතා කරන්න. නීතියට අනුකූලයිද නැද්ද? අනුකූලයි. මොකද හේතුව? යාබද කොටුවට අනිවාත කොටුවට අගයන් යෙදීමේදී වෙනස් වෙන්න ඕනි එක විචල්ලක් පමණයි. වෙනස් යුතුමයි ඈ. එතන මේකෙදී පළවෙනි බිඳුව එහෙමම තියෙනවා දෙවෙනි බිඳුව එක වෙලා. ඒ කියන්නේ B කියන විචල්ය වෙනස් වෙලා. එහෙනම් මේ කොටුවට සහ මේ කොටුවට අගයන් වදලා තියෙන ආකාරය නිවැරදියි. හැබැයි ඔතනින් තුන්වෙනි කොටුවට යන්කෝ. දැන් බලන්න දෙවෙනි කොටුවේ පළවෙනි ඉලක්කම තියෙන්නේ මොකද්ද? බිඳුව. ඒ බිඳුව මොකද වෙලා තියෙන්නේ? එක වෙලා. ඔන්න ඒක වෙනස් වෙලා. ඊගාවට දෙවෙනි අගේ තියෙන්නේ එක ඒකක් වෙනස් වෙලා තියෙනවා බිඳුවට. මොකද වෙලා තියෙන්නේ? අගයන් දෙකම වෙනස් වෙනවා. එහෙම වෙන්න බෑ. නීති අනුගතේ වෙනස් විය හැක්කේ එක් අගයක් පමණයි.
Again, dekha ma minas vela. Kota, palaveni bindu ek vela, deveni ek bindu vela. Again, dekha ma minas vela. Anne ek tama mitun tina vela. Ehinda, ekha ma disha ot agyan nadinu kota, ekha kotu okat agyan nidu upasu, ita yabad kotu ot agyan nidhi medhi, ekha agyak pamanak minas vya yutui. Ek agyak pamanak minas vya yutui, agyan dekha ma minas naviti enna be, agyan dekha ma minas vya බැයි ඒක තමයි නීතිය. ඒක මම 7 වෙනි පිටුවේ අවසානයේ කියලා තියෙනවා. පැහැදිලිනේ? එතකොට එහෙමනම් මේක 0.1 වෙනකොට මේක 1.0 වෙන්න බෑ. ඒක තමයි සෙන්ද කිව්වේ මේක වැරදි කියලා. හරි. මේක අපි 1.1 කියලා ගත්ත කියලා හිතන්නකෝ. එතන ප්‍රශ්නයක් නෑ නේද? ඇයි? පළවෙනි බිඳුව 1 වෙලා. ඒ කියන්නේ එකක් වෙනස් වෙලා. දෙවෙනි එක එහෙමම තියෙනවා. ඒක වෙනස් වෙලා නෑ. එහෙනම් නීතියට අනුකූලයි. හරි? ඊට පස්සේ මේක 1.0 කියලා ගත්ත කියලා හිතන්න. එතකොට පළවෙනි එක එහෙමම තියනවා වෙනස් වෙලා නැහැ. හැබැයි දෙවෙනි එක වෙනස් වෙලා. කියන්නේ එකක් වෙනස් වෙලා. නීතියට අනුකූලයි. හරි. එහෙනම් අපි මෙතනත් සම්මතයක් විදිහට කටපාඩමෙන් අගයන් දානවා කොහොමද? ආ? අගයන් දානකොට දානවා කොහොමද? බිඳුවයි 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 1යි 1.0යි දාන්න නැතුව 1.1 1.0 කියලා. එනං අර කලින් මම ඇහුවේ මෙතන 1.0 තිබිලා මෙතෙන්ට 1.1 දාන එක කරන්න පුළුවන්ද ඒක වැරදි හරි වැරදින්නේ හේතුව තමයි ඔයගොල්ලෝ දැන් කිව්වේ ඒක 7 වෙනි පිටුවේ අවසානයේ තියෙන මොකද්ද හේතුව යාබද කොටුවට අගයන් යොදනකොට නේ ඊට කලින් කොටුවේ යොදපු අගයන් වලින් එකක් පමණක් වෙනස් විය යුතුයි වෙනස් විය හැකි නෙමෙයි වෙනස් විය යුතුයි අනිවාර්යයෙන් වෙනස් වෙන්න ඕනේ මේ පැත්තේ ප්‍රශ්න එන්නේ නැහැ එක විචලනයක් පමණක් තියෙන නිසා ඔන්න ආදාන තුනක් සහිත කාණෝ සිද්ධියකට අදාළ තත්ත්වය. හරි. ඊගාට අපි ආදාන හතරකට ගියොත් ආදාන හතරේ කාණෝ සිද්ධියකට આવොත් අනිවාර්යෙන් කොටු වෙනවා 16ක්. ආදාන හතරක් නිසා. එතන මේකේ මේ පැත්තට AB මේ පැත්තට CD ගත්තාම අන්න සුපරද විදියට 0.0යි 0.1යි 1.1යි 1.0 මේ පැත්තේ 0.0යි 0.1යි 1.1යි 1.0 ඒකල මම නෝට් එකේ දාලා තියෙනවා හරි ඔය තියෙන මුදේ අගයන් නදන ආකාරය පැහැදිලිද හරි දැන් එහෙනම් මැද එක සම්පූර්ණ කරගන්න තුන් වෙනි එක කියන ආදාන තුන් වෙනි එක නෙමෙයි ආදාන තුනක කාණෝ සිද්ධියම කියන එක මම කිස්ස තියලා තියෙන්නේ මේක ඔය රොටටි ගන්නට බැලන්ස් වෙන්න සම්පූර්ණ කරලා. ඔය තියෙන්නේ කාණෝ සිද්ධියමකට අගයන් යොදන ආකාරය. ඉක්මනට සම්පූර්ණ කරගන්න. අඩුපාඩු තියෙනවා හදාගන්න ටේප් එකේ. Right, enam. Pagi tahu itu kan harus itu mereka agian itu yang sambandh karena itu korara ya benda kotor itu agian itu dengan kotor itu kali ini itu agian bowling, ikan agian pamanak venusia itu, yang semuanya itu kena venusia heki ini venusia itu ya, ani mara ya, right. Anu udah di mana tuh, itu nih ya, katar. Kok, ikut.
Sir, siye ke age bindu ek vidhiyata ma tiyenno nisa naththam ek bindu unata kamak naha man issala kiyuwe meka ulanna ne meka meka ek vela meka bindu wenna puluwan kisima ulanna ekata dan meka passe hondai ape eka dan man kalinu thok kiyuwa kamak naha metana binduwa thunoth ehema binduway binduway binduwa kiyana kandaankaye naththam e adawasthawa inne metenta ne හැබැයි මෙතෙන්ට බිඳුව ගත්තාම 0.0.0 කියන අවස්ථාව එන්නේ මෙතෙන්ට. ඒක වරදක් නැහැ. හරි. ඒ කියන්නේ අවස්ථාවක් තියෙන්නයි ඕනේ. හරි. ඒක මම ගන්න කිව්වේ දැන් සත්‍යතාව වගුවත් පුතේ අපි ලේසියට මොකද්ද අපි කියන්නේ ප්‍රැක්ටිස් එකෙන් අගයන් දාගෙන ගියාට මේ විදිහට මේකට මේ 0.212 කියලා මේකට 0.1012 කියලා හරි ඒක අර පහසුවට කරන වැඩක්. නමුත් ඔක මාරු කරලා දාන්න පුළුවන්. તો මේකට අපිට ඕන නම් මෙතෙන්ට මෙතෙන්ට 1.2.2 දාන්න බැරිද? පුළුවන්. දැන් මේ හතර මෙහෙමම තියෙද්දි මෙහෙම දැම්ම කියලා දාන්න. ඒත් අවුලක් නැහැ නේද? අර අවස්ථා හතර එනවානේ. නේ? 0.0 අවස්ථාව වෙනවා, 0.1 අවස්ථාව වෙනවා, 1.0 අවස්ථාව වෙනවා, 1.1 අවස්ථාව වෙනවා. හරියට අවස්ථා හතර එනවා නම් අගයන් කොහොමද යොදන්නේ කියන ප්‍රශ්නයක් නෙවෙයි. Right, හැබැයි අර සම්මතයක් හදාගෙන තියෙන්නේ පහසු වෙන. එතකොට දැන් අපි අර 0.0.1 ඒ ක්‍රමයට අගයන් දාන්න පුරුදු වුණාට පස්සේ වෙන්නේ මොකද්ද? එතන ඕගොල්ලොත් ඒ විදිහට අගයන් දානවා, ගුරුවරුත් දානවා, උත්තරත් බලාපොරොත්තු නැහැ විදිහට. එතකොට බලන්නත් ලේසි. එහෙමනේ. හරි. එහෙම දෙයක් තමයි තියෙන්නේ. හැබැයි මාරු කරන්න පුළුවන් අවස්ථා සියල්ල නිරූපණය වෙන ආකාරයේ ඒක උල්ලංඝනය වෙන්න බෑ. එහෙම මාරු කරලා ඕගොල්ලෝ දාන්න පුරුදු වෙන්න එපා. ඔගොල්ල දානකොට මේ සම්මතයට අනුව යන්න පුරුදු වෙන්න. හැබැයි පේපර් එකේ ප්‍රශ්න අහනකොට ගුරුවරුන්ට අයිතිය තියෙනවා මේක මාරු කරලා අහන්න. එහෙම හුවත් ඔගොල්ල පුදුම වෙන්න එපා. එහෙම වෙන්න පුළුවන් කියන එක දැනගෙන ඉන්න ඉච්චරයි. ප්‍රශ්න හොඳයි. මාරු කරලා දාන්න පුළුවන් ඈ. රයිට්. මේක මට ඔයගලන්ගෙන් තව ප්‍රශ්නයක් අහන්න තියෙනවා. දැන් මට කියන්න මෙන්න මෙහෙම. දැන් මම අපෝ මේක තිබුණු දඩට තත්තර ගන්නම්කො. දැන් මෙතන තියෙනවනේ පුතේ බිඳුවයි බිඳුව. හරි. අපි හිතමුකෝ මේක ඒ පැත්ත නැතුව මේ පැත්තකම ලේසි. නැත්නම් මෙතෙන් දෙමුකෝ. මෙතෙන් දෙමු. රයිට්. දැන් මේ ආදාන දෙකේ කානෝසිතිය මේ මෙතන බිඳුව තියෙනවා මෙතන එක තියෙනවා. මෙතන බිඳුව තියෙනවා මෙතන එක තියෙනවා. දැන් අපි දන්නවා තිරස් පැත්තයි ති A ට සිරස් පැත්තයි ති B ට. දැන් මම ඔයගලන්ගෙන් අහුවොත් මේ බිඳුව කියලා කියන්නේ අහගන්න මේ බිඳුව කියලා කියන්නේ A ද A බාද මේ බිඳුව කියලා කියන්නේ A ද A බාද උත්තර දෙන්න බලන්න මේ බිඳුව කියලා කියන්නේ A ද A බාද කො බෝලියාන ප්‍රකාශනයේ සොප් එකක් නම් නේ මේ වගේ මේ ගුණිතයන්ගේ එකතුවක් සොප් එකක් විසඳන බෝලියාන ප්‍රකාශනයේ සොප් එකක් නම් අපි දන්නා මොකද්ද බිඳුවේ නිරූපණය වෙන්නේ බායක එකෙන් නිරූපණය වෙන්නේ සාමාන්‍ය තත්ත්වය. හැබැයි විසඳන බෝලියාන ප්‍රකාශනයේ පොස් එකක් නම් මොකද වෙන්නේ? ඔකේ අනිත් පැත්ත බිඳුවෙන් නිරූපණය වෙන්නේ සාමාන්‍ය එකෙන් නිරූපණය වෙන්නේ බායක. එහෙනම් මෙතන A ද A බාද මේ බිඳුවෙන් නිරූපණය වෙන්නේ කියන එක තීරණය වෙන්නේ මතකද? විසඳන බූලියන් ප්‍රකාශනය සොප් එකක් නම් හෝ පොස් එකක් නම් ඒක අපි පස්සේ කතා කරනවා. සාමාන්‍යයෙන් ගොඩාක් වෙලාවට අපිට විසඳන්නේ එන්නේ සොප් ප්‍රකාශන. ඒ නිසා බොහොම ජනප්‍රියව බිඳුව කියන්නේ A බා කියලා ගන්නවා. හැබැයි බිඳුව කියන එක A බා කියලා අපිට ගන්න පුළුවන් ප්‍රකාශනය සොප් එකක් නම් විතරයි. මේක පොස් එකක් වුණොත් එහෙම මොකද වෙන්නේ? ප්‍රකාශනයේ පොස් එකක් වුණොත් බිඳුව කියන්නේ A වෙනවා. හරි. එතන මේක A වෙනවා මේක A බා වෙනවා. තේරුණානේ? නේ. එතකොට මේ අගයන් මම දැම්මේ මොකක් අනුවද? සොප් එක අනුව මේ අගයන් දැම්මේ
cos එකන. හරි ඒවා අමතක කරන්න එපා යමක තියාගන්න ඕනි. Right ප්‍රකාශනයේ soft එකක් නම් බිඳුව කියන්නේ බායක එක කියන්නේ සාමාන්‍ය තත්වය. ප්‍රකාශනයේ cos එකක් නම් බිඳුව කියන්නේ a එක කියන්නේ ඒකේ බායක. ඔබ තමයි කාරණය. මේ අපි සොප්පොස් යටතේ කතා කරපු ඒ ඒ සිද්ධාන්ත ඒ විදිහට මෙතනත් ක්‍රියාත්මකයි. Right. ඔන්නක තමයි අගයන් සම්බන්ධව අංග සම්පූර්ණව කතා කරන්න තියෙන්නේ. හරිනේ? ඊට පස්සේ බලන්න මේක කියනවා කානෝසිතියම් ආශ්‍රයෙන් බූලියානු බූලිය ප්‍රකාශනයක් සුළු කිරීමේදී අනුගමනය කළ යුතු නීති රීති. මොන වගේ නීති රීතිද? කානෝසිතියම් භාවිතයේදී අපිට අනුගමනය කරන්න තියෙන්නේ. හරි ඒ කියලා මෙහෙම එක එකේ අගයන් සමග බිඳු අගයන් කාණ්ඩ කළ නොහැකිය මොකක්ද ඒ කියන්නේ ඒ කියන්නේ දැන් අපි කානෝසිතියම භාවිතයෙන් පුතේ ප්‍රකාශනයක් සිදු කරනවා කියලා කිව්වහම අනිවාර්යෙන්ම අපි කානෝසිතියම ඇතුලේ තියෙන අගයන් කාණ්ඩ කිරීමෙන් තමයි සිදු කරන්නේ එතකොට කානෝසිතියම ඇතුලේ අගයන් කියලා කියන්නේ මොනවද අර බෝලියන් ප්‍රකාශනයේ විසඳන්න තියෙන බෝලියන් ප්‍රකාශනයේ පද තමයි අපි කානෝසිතියම ඇතුළට ගන්න. මම උදාහරණයක් ගන්නම්කෝ මේ බලන්න. දැන් අපි හිතමු මෙන්න මෙහෙම දෙයක්. අපි හිතමු විචල්යන් දෙකේ කානෝසිතියකට අදාළව මෙන්න මෙහෙම තියෙනවා කියලා හිතන්නකෝ. විචල්යන් දෙකේ කානෝසිතියකට අදාළව කියනවා මේ F සමානයි A B බා ධන A බා B ධන AB. වඩා විසඳන්න තියෙන කානෝසිතිය බලා ගන්න. A B බා ධන A බා B ධන AB. මේක නම් විසඳන්න තියෙන දැන් කොහොමද අපි කානෝසිතිය මෙන් මේක විසඳන්නේ? විසඳන්නේ මෙන්න මේ පද අපි කානෝසිතියම තුළ අගයන්ගෙන් නිරූපණය කළ යුතුයි. දැන් ඔයගොල්ලෝ දන්නවා මෙතන තියෙන ප්‍රකාශනයේ මොන ආකාරයේ ප්‍රකාශනයක්ද? මේක සොප් එකක්. ඇයි මේකත් ගුණිත පදයක්, මේකත් ගුණිත පදයක්, මේකත් ගුණිත පදයක්. ප්‍රකාශනයේ සොප් එකක්. සොප් එකක් නම් අනිවාර්යෙන් අපි දන්නවා බිඳුව කියන්නේ බායක, එක කියන්නේ සාමාන්‍ය තත්ත්වය. ඒක ලියා ගන්න ඕනේ ඈ. බිඳුව කියන්නේ බායක, එක කියන්නේ සාමාන්‍ය තත්ත්වය. හරි? ආ දැන් බලන්න. පළවෙනි පදය AB බා දැන් AB බා ඉන්නේ මොන කොටවලද? A කියන්නේ මේ තීරුව, B බා කියන්නේ මේ පේළිය. එහෙනම් මෙතෙන්ට එනවා 1. සොප් එකක් නම් අපි දාන්නේ 1. හරි? AB බා කියන පදේ නියෝජනය වෙන්න පුතේ මේ මේ කොටුවෙන්නේ ඇයි? මේක A තීරුව, මේක B බා පේළිය. එහෙනම් මේක තමයි AB බා. අන්න එතෙන්ට දානවා 1. ඊට පස්සේ දෙවෙනි අවස්ථාව A බා B. A බා කියන්නේ මේ තීරුව, B කියන්නේ මේ පේළිය. එහෙනම් මෙතෙන්ට දානවා එක. හරි? තුන්වෙනි එක AB. A B. ආ මෙතෙන්ට දානවා එක. එහෙනම් මේ මොකද්ද අපි කරේ? අපි කරේ මේ පද තුන කානෝසිතියම තුල අගයන්ගෙන් නිරූපණය කරා. මම නැවත කියනවා කානෝසිතියමක් ඇතුලේ අපි අගයන් විදිහට එක දානවා නම් හෝ දාලා තියනවා නම් පද විභාගදී දාලා තියලත් අපිට දෙන්න පුළුවන්. දානවා නම් හෝ දාලා තියෙනවා නම් අනිවාර්යෙන් ප්‍රකාශනය එකක් වෙන්න ඕනේ. සොප් එකක් වෙන්න ඕනේ. සොප් එකක් නම් තමයි අපි එක පාවිච්චි කරන්නේ. එතකොට මේ හිස්කොටුව හිස්ස තියන්නේ මේක අපි බිඳුවක් දාන. එකද බිඳුවක් දාන. එක දාන්න බැහැ. හරි බිඳුවක් දාන්න. දැන් ඔන්න කානෝසිතියම ඇතුළට මේ ප්‍රකාශනයේ අගයන් ටික ගත්තා. දැන් කොහොමද විසඳන්නේ? විසඳන්න අපි කරන්නේ උදේ මේ අගයන් කාණ්ඩ කරනවා. කාණ්ඩ කරනකොට තියෙනවා නීති ටික. අන්න ඒ ටිකට අගා බලන්නකො මේ රූපමය වශයෙන් දීලා තියෙනවා. අපි ඉස්සර රූප ටිකත් එකම කතා කරගන්න. උඩ තියෙන නීති යට යටින් රූප විදිහට දීලා තියෙනවා ඈ. බලන්නකො ඒක. මෙහෙම කියනවා. බෝලිය ප්‍රකාශන සුළු කිරීම සඳහා යදා සඳහා පහත් දැක්වෙන නියමයන් කානෝසිතියම් මගින් භාවිතා කරන්නේ යාබද කෝෂ කාණ්ඩගත කිරීමෙනි. යාබද කෝෂ කියලා කියන්නේ එකලඟ තියෙන කොටු කාණ්ඩ කරලාලු. හරි උඩ තියෙන නීති යටම තමයි යටත් පැහැදිලි කරන්නේ. මම දැන් යටදී කතා කරන්නේ. ඒකේ පළවෙනි එක තියෙනවා
එකේ අගයන් සමග බිංදු අගයන් කාණ්ඩ කළ නොහැකිය. එකේ අගයන් සමග බිංදු අගයන් කාණ්ඩ කළ නොහැකිය. උතුර මේක පෙන්නනවා. දකුණු පැත්තේ බිංදුවේ පෙන්නනවා බිංදුවයි එකයි කාණ්ඩ කරලා ඒක වැරදීලු. Sorry. වම් පැත්තේ බිංදුවේ පෙන්නනවා බිංදුවයි එකයි කාණ්ඩ කරලා සිරස්ව ඒක වැරදීලු. ඒ කියන්නේ මේ වගේ නේ. මෙහෙම කාණ්ඩයක් හැදුවත් වැරදීලු. මොකද මේ කාණ්ඩේ බිංදුවේවයි එකේවයි කාණ්ඩ කරලා තියෙන එක වැරදී වෙනවා. හරි. එතකොට කාණ්ඩ කිරීමේදී අනිවාර්යෙන් කාණ්ඩ කරන්න ඕනි සමාන අගයක්. පානස්තිමේ තියෙන බිංදුවේව එකේව කවුලේ කාණ්ඩ කරන්න බෑ. ඊට පස්සේ දකුණු පැත්තේ පෙන්නලා තියෙනවා එකේ දෙකක් විතරක් කාණ්ඩ කරලා අන්න ඒක හරියට. මොනවා එහෙනම් දැන් දෙනවා බූලියන් ප්‍රකාශනයේ ගත්තා ඒකේ හැම පදයක්ම වෙන වෙනම කානෝසිතියම තුල නිරූපණය කරා. ප්‍රකාශනයේ සොප් එකක් නම් එකේ ඉලක්ක වලින් නිරූපණය කරා. ප්‍රකාශනයේ පොස් එකක් නම් බිංදු ඉලක්කම් වලින් නිරූපණය කරා. එතන එකේ ඉලක්කම් හෝ බිංදු ඉලක්කම් වලින් කානෝසිතියම පෙරේවට පස්සේ හිස්කොටු ඉතුරු වෙනවා නම් ඒකට විරුද්ධ අගය දානවා. ඒ කියන්නේ එකේ වෙන් නම් කානෝසිතියම පෙරෙව්වේ හිස්කොටු වලට දානවා බිංදුව. බිංදුවේ වෙන් නම් කානෝසිතියම පෙරෙව්වේ හිස්කොටු වලට දානවා එක. කාර්ය පැහැදිලිද? ඊට පස්සේ අපි කරන්නේ කාණ්ඩ කරනවා. අන්න කාණ්ඩ කරනකොට නියමයන් ටික තමයි කතා කරන්නේ. එතකොට එකේව බිංදුව කාණ්ඩ කරන්න බෑ. ඔන්න පළවෙනි නීතිය. දෙක. විකර්ණ ආකාරයට කාණ්ඩ කරන්න හැකියි. ඒ කියන්නේ එකේව වුණත් බිංදුවේව වුණත් විකර්ණයක් විදිහට කාණ්ඩ කරන්න බෑ. හරි? එතකොට ඒකත් මේකෙ පෙන්නලා තිනවා වම් පැත්තේක වැරදි, දකුණු පැත්තේක හරි. කාණ්ඩ කිරීම අනිවාර්යෙන් සිරස් සහ තිරස් විය යුතුයි. ඊට පස්සේ කාණ්ඩ කළ හැක්කේ දෙකේ කාණ්ඩ කළ හැක්කේ දෙකේ හිස්තැනක් තියෙනවා. ඒක ඔබට පේනව නේද? කාණ්ඩ කළ හැක්කේ හැක්කේ දෙකේ හිස්තැනක් වශයෙන් අන්න එතන දාගන්න වචනේ බල. දෙකේ බල වශයෙන්. දෙකේ බල වශයෙන්. හරි තුන්වෙනි නීතිය කාණ්ඩ කළ හැක්කේ දෙකේ බල වශයෙන්. ඒ කියන්නේ මොකද්ද? දෙකේ බිංදුව කියන්නේ එකයි. ඒ කියන්නේ එකගයක් විතරක් කාණ්ඩයක් විදිහට අපි සලකනවා. දෙකේ එක කියලා කියන්නේ දෙකයි අගයන් දෙකක් කාණ්ඩ කරන්න පුළුවන්. දෙකේ දෙක කියන්නේ හතරයි අගයන් හතරක් කාණ්ඩ කර හැකියි. දෙකේ තුන කියන්නේ අටයි අගයන් අටක් කාණ්ඩ කරන්න පුළුවන්. කවදාවත් පුතේ අගයන් 16ක් කාණ්ඩ කරන්න ඉන්නේ නැහැ. හරි. එතකොට කාණ්ඩ කරන්න බෑ දෙකේ සරි මේ කොටු හයක් එහෙම. එක්ක එක කොටුවයි එක කොටුවක් නම් කාණ්ඩ කරන්න දෙයක් නැහැ. ඒක තනිව හුදකලා විතර වෙන එකක්. හරි. එහෙම නැත්නම් කොටු 2යි, එහෙම නැත්නම් කොටු 4යි, එහෙම නැත්නම් කොටු 8යි. ඔබ තමා ක්‍රමය. ඊට පස්සේ ඒක පෙන්ලා දිනවා මේ. දැන් වම් පැත්තේ තියෙනවා කොටු 2ක් කාණ්ඩ කළා. ඒක හරි. එතන